ආයුබෝවන්. මම ජපානයේ සෞඛ්‍ය සහන කණ්ඩායමේ අප්‍රධානී කීචිරෝ ඉවාසේ. අද සිට ජපාන් මේ කණ්ඩායම මෙහිදී සෞඛ්‍ය ප්‍රතිකාරයක් දීම පටන් ගත්තා. අද මිනිස් 100ක් විතර හලාවත මිනිස් 100ක් විතර පැමිණෙනවා කියලා මම ආරංචි. ඒගොල්ලෝ එක එක ප්‍රශ්නයක් තියෙනවා. සමහර අය බල්ලෝ හැපුවා. එහෙම මේ කීපයක් රෝගයක් තිබ්බා. ඒකට ප්‍රතිකාරයක් දීලා මිනිස්සු ගොඩක් සන්තෝෂ වුණා. ඒ වගේ මේ ඒක ගොඩක් වැඩ කරලා තිබ්බා. දැන් අපි මෙහාට ආවේ පෙරේදා ඇවිල්ලා සුමාන දෙකක් විතර මෙහි වැඩ කරනවා කියලා මේ ඒක තමයි සැලැස්මක්. ඊට පස්සේ මොකද කරයි කියලා තාම තීරණය කළේ නෑ. දැන් ජපාන් සහ ශ්‍රී ලංකාව දෙරට අතර හොඳ මිත්‍ර සම්බන්ධතාවක් තියෙනවා. ඒක පදනමින් මේ ආපද තත්ත්ව පස්සේ ශ්‍රී ලංකා රජය අපේ ජපාන් රජයෙන් සහායක් ඉල්ලුවා. ඒ නිසා අපි ටක් ගාලා මේ නොවැම්බර් මාසයේ 30 වෙනිදා හදිස්සියෙන් තීරණය කළා මේ කණ්ඩායම මෙහාට එවන්න. ඒ නිසා ඊට පස්සේ අපි ඉක්මනට ආවා.